සුබ දවසක්. අද කතා කරන්නේ හතරවෙනි ඍණායනය. මේ වෙනකොට අපි කාබනේට, බයිකාබනේට සහ නයිට්‍රයිට් කතා කරලා තියෙන්නේ. අද කතා කරන්නේ නයිට්‍රේට් එක NO3- එක. මුලින්ම මම ගන්නවා මේකෙදි වාෂ්ප මාධ්‍යකදී ඇලුමිනියම් දාලා රත් කරනවා. එහෙම කරාම ඇමෝනියා වායුව පිට වෙනවා. ඒ පිට වෙන ඇමෝනියා වායුවට නෙස්ලේ ප්‍රතිකාරකයෙන් පොඟවපු පෙරහන් පත්‍රයක් ඇල්ලුවාම පෙරහන් පත්‍රයේ දුමුරු පැහැයට හැරෙනවා. හැබැයි මේ නිරීක්ෂණ නයිට්‍රයිට් උත් ලබා දුන්නා. එතකොට නයිට්‍රේට් උත් මේ නිරීක්ෂණ ලබා දෙන හින්දා මේක දෙන්නටම ආවේනික නැහැ. මේ දෙන්නගෙන් වෙන කරලා හඳුනා ගන්න බෑ. දෙවෙනිට මම කරන වැඩේ කොප ලෝහයෙන් පොඩි ප්‍රමාණයක් දාලා සාන්ද්‍ර H2SO එකතු කරනවා. එහෙම එකතු කරාම ද්විත්ව නිරීක්ෂණයක් ලැබෙනවා. නිල් පැහැති ද්‍රාවණයක් සහ දුඹුරු පැහැති වායුවක් පේනවා. ඇත්තටම මෙතනදී වෙන්නේ මුලින්ම නයිට්‍රේට් කියන එක්කෙනා H2SO එක ප්‍රතික්‍රියා කරලා HNO3 එක හදනවා. ඒ හැදෙන HNO3 කොපර් එක්ක ප්‍රතික්‍රියා කරලා කොපර් නයිට්‍රේට් සහ NO2 සහ ජලය ලබා දෙනවා. එතකොට මෙන්න මේ ලැබෙන කොපර් නයිට්‍රේට් එක නිල් පැහැති ද්‍රාවණයක්, NO2 කියන්නේ දුඹුරු පැහැති වායුවක්. තේරුණාද? එතකොට මෙන්න මේ ද්විත්ව නිරීක්ෂණය නිල් පැහැති ද්‍රාවණයක් සහ දුඹුරු පැහැති NO2 වායුව ලබා දෙන ද්විත්ව නිරීක්ෂණය ලබා දෙන්නේ නයිට්‍රේට් එක විතරයි. ඒක යාට ආවේනිකයි. ඊළඟට මම කරන වැඩේ තුන්වෙනි උදාහරණය. මේකෙදි මම කරන්නේ බීක එකක් අරගෙන මේක ඇතුලේ තියෙනවා නයිට්‍රේට් එක තියෙනවා සහ අලුත සෑදූ Fe ධන දෙක තියෙන්නේ. තේරුණාද? ඒකටත් හේතුවක් වෙනවා. බලමු අපි ඉස්සරහට කතා කරලා. මෙන්න මේ Fe ධන දෙක සහ නයිට්‍රේට් තියෙන ද්‍රාවණයට මම කරන වැඩේ සාන්ද්‍ර සල්ෆියුරික් අම්ලය මෙන්න මේ බීක එකේ බිත්තිය දිගේ හිමින් සිරුව පල්ලට වැටෙන විදිහට වක් කරනවා. එහෙම කරනකොට මෙන්න මේ ද්‍රාවණයේ මැද හරියෙන් අපිට පේනවා දුඹුරු පැහැති වලයක්. කියනවා මෙන්න මේකට අපිට දුඹුරු වලය පරීක්ෂාව කියලා. තේරුණාද? හැබැයි මේ වැඩේ වෙනකොට Br- සහ NO2 ඍණයක නයිට්‍රයිට් කියන අය මේක ඇතුලේ තිබුණොත් එහෙම මේ මුළු සොලියුෂන් එකම දුඹුරු පැහැති ද්‍රාවණයක් බවට පත් වෙනවා. එතකොට අපිට හරියට නිරීක්ෂණයක් ලැබෙන්නේ නැති හන්දා Br- එක සහ නයිට්‍රයිට් කියන අයන ටික නැති කරගන්න ඕනේ. ඒකටලා තමයි මෙන්න මේ අපි සල්ෆියුරික් එක මේක ඇතුලට දාන්න ඕනේ. හරි. ඊළඟට හතරවෙනි කෙනා මේකෙදි කරන්නේ අම්ලයක් එකතු කරලා නයිට්‍රේට් කියන ද්‍රාවණයකට අම්ලයක් එකතු කරලා මේක නටන තුරු රත් කරනවා. ඒ කරලා පුළුඟු කීරක්. ඒ කියන්නේ හිතන්නකෝ නිමිමු මොකක් හරි ඉරට්ටක් වගේ එකක් කියලා. අන්න ඒක අපි මේකට රං කරාට පස්සේ මේක දැල් වෙන්න ගන්නවා හපෝ. ඒකට හේතුවක් බලමු මොකක්ද කියලා. මේකෙදි වෙන්නේ H+ සහ නයිට්‍රේට් එකතු වෙලා හදනවා HNO2. මෙන්න මෙයා රත් වෙනකොට NO2 ගෑස් එක දුඹුරු පැහැති වායුවක් සහ ඔක්සිජන් ජලය ලබා දෙනවා. මෙන්න මේ ඔක්සිජන් කියන කෙනා මොකද්ද දහන පෝෂී වායුවක් නේද? අන්න ඒ හන්ද තමයි අර නිමිලා දින පොලිඟු කීරව ඇවිලෙන්න ගන්නෙ. තේරුණාද? හැබැයි අපිට ඕන නම් කාට හරි කියන්න පුළුවන් NO2 දුඹුරු පැහැති වායුවක් යන හන්ද මේක අපිට අඳුර ගන්න බැයිද කියලා. බෑ. හේතුව නයිට්‍රයිට් එක NO2 ඍණ කියන කෙනත් තණු කම්ලයක් දැම්මහම NO2 කියන එක නා පිට කරා නේද? එතකොට මෙතනදිත් එයා පිට කරනවා. එතකොට ඒක අපිට හොයාගන්න බෑ. නමුත් පුළිඟු කීරක් දැම්මහම ඒකේ දීප්තිය වැඩි වෙන්නේ නයිට්‍රේට් එක තියෙන අවස්ථාවේදී විතර. හේතුව එතනදී ඔක්සිජන් වායුව නිදහස් වෙන හන්දා. තේරුණාද? එතකොට දැන් මේ ටික හොඳට ඔයාලා මතක් කරගන්න. කාබනේට, බයිකාබනේට, නයිට්‍රේට් සමහර ළමයි මම දැකලා තියෙනවා නයිට්‍රේට් එක සහ නයිට්‍රයිට් පව පටලව ගන්නවා. මම කියන්නේ ඒක ලියන නම එහෙම. හරිද? NO2 ඍණයක කියලා කියන නයිට්‍රයිට් එක, NO3- කියලා කියන නයිට්‍රේට් එක. තේරුණාද? ඕකත් පටලව ගන්න ළමයි මම දැකලා තියෙනවා. හරිද? කාබනේට් වලින් නම් මෙන්න මේ දක්වා කරපු ටික ඔයාලා හොඳට කොලයක ලියා ගන්න, ආයෙ පාඩම් කරගන්න. ඒතර මේ ටික හොඳට මතක තියාගන්න පුළුවන්.